මේ නාලා ආපු ගමන් මට මතක් වුණා ඔයාලට කියලා දෙන්න අද කොහොමද නැපියක් අන්දන්නේ, නිවැරදි ආකාරයෙන් නැපියක් අන්දන්නේ කොහොමද චූටි පැටියෙක්ට කියලා. ගොඩක් අම්මලාට තියෙන ප්‍රශ්නයක් තමයි නැපිය හැන්දුවට පස්සේ බබාට නැපියට දාන ගැටේ මේ ගැලවෙනවා. ඉතින් කටු පින්ස් මුකුත් ආදී දේවල් නැතුව කොහොමද නිවැරදි ආකාරයට පැටියට නැපියක් අන්දන්නේ කියලා අද මං කියලා දෙන්නම්. මේ ඩබල් ලේයර් නැපියක්. මේ නැපිය මෙන්න මෙහෙම මෙන්න මේ විදිහට මෙන්න ත්‍රිකෝණය නවා ගන්න. නවලා මෙන්න මේ තියෙන මෙන්න මේ කරට අරගෙන මෙන්න මේ උල පල්ලෙහාට හිටින්න තියන්න. මෙන්න මේ විදිහට නැපි එක තියාගන්න. ඊට පස්සේ පුංචි පැටියව නැපි එක උඩින් තියන්න. තියලා මේ යට කොටස උඩ අත තියාගෙන ඊට පස්සේ දෙපැත්ත දෙක මෙන්න මෙහෙම අරගෙන එක ගැටයක් දාන්න. තද වෙන්න දාන්න එපා, බබාට අපහසු වෙනවා. ලූසට මෙහෙම ගැටයක් දාලා මේ උඩින් ඉතුරු මේ උඩට එන කොටස තියෙනවනේ. මෙන්න මේ උඩ කොටස ආයෙ මෙහෙම පහළට නවලා ඊට පස්සේ ආයෙ මේ දෙපැත්තේ කොටස් දෙක එකතු කරලා ආයෙ පොඩි ගැටයක් දාන්න. එහෙම ටයිට් එකට හිටිනවා. එතකොට බබාට අපහසු නෑ. පිටිපස්සෙනුත් මේ හොඳට ටයිට් එකට හිටිනවා.